ඇයි ඔයා මාව රැවට්ටුවේ? මේ හැම දෙයකටම මුල ඔයා හොඳේ. ඔයාගේ වැඩ නිසා තමයි මම මේ තීරණය ගත්තේ. බබා මගේ එක කරාබුවක් වැටිලා නේ. මේ බබා මේ මගේ වෙඩින් රින්ග් එක දැක්කද? අනේ බබා චේන් එක කමෝඩ් එකට වැටුණා නේ. අනේ බබා බලන්නකෝ. අනේ බබා. අයියෝ මේ වැඩේ නම් හරියන්නේ නෑ. වෙන ඔප්ෂන් එකකට යන්න වෙනවා. One eternity later. මගේ හස්බන්ඩ් මේ බැංගල් එක මෙහෙන් තමයි අරන් තියෙන්නේ. මගේ අතින් චුට්ටක් ඩැමේජ් වුණා. මේක හදාගන්න පුළුවන් වෙයිද? මැඩම් මේක අලුතෙන් හදාගන්න ඕනේ නැහැ. 1 year ඇතුළත අපි 1 to 1 one time replacement එකක් කරනවා. අලුත් එකක් දෙනවා? ඔව්, අපි 1 to 1 one time replacement එකක් කරනවා මැඩම්. මට නිකන් බලලා කියන්න පුළුවන් දැන් මේ බැංගල් එකේ ප්‍රයිසස් කොහොමද කියලා. මේක මැඩම් 7900ක් වෙනවා. 7900යි? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඔයා රත්තරන් බඩු නැති කරගන්න පාරක් ගන්න රත්තරන් බඩු අරන් දෙන්න මගේ තාත්තා මැති කෙනෙක් කියලා හිතුවද? හරි අනේ දැන් මං ඔයාට වැරද්දක් කිව්වද? Touch of Gold එකෙන් gold coated jewelry අරන් දුන්න එක තමයි මෙච්චර කාලෙකට ඔයා කරපු නුවණක්කාරම වැඩේ. ඔයාටත් රත්තරන් පරිස්සම් කරන්න බැරිද රත්තරන්? එහෙනම් gold coated jewelry තමයි ඔයාලට ගැලපෙනම සොලියුෂන් එක. Touch of Gold එකෙන් gold coated jewelry ලබා ගන්න ඔයාට 1 year warranty එකක් එක්ක 1 to 1 replacement එකකුත් ලැබෙනවා. ආරක්ෂාවයි වගකීමයි. Touch of Gold ඉතින් goldම තමයි. එතකොට මේ බ්‍රේස්ලට් එකත් මෙහෙන්ද ගත්තේ? ආ ඔව්, ඒ ජුවලරි එකත් මෙහෙන් තමයි ගත්තේ. මේ මිස්ගේ හස්බන්ඩ්ද? ඒ අපේ ෂොප් එකට නිතරම එනවා. ඇවිල්ලා ජුවලරිස් දෙක දෙක අරගෙන යනවා. මං හිතන්නේ හරි ආදරේ එයා මිස්ට. මේ මිනිහා මාව රැවට්ටුවා එහෙනම්. ගෙදර ගිහලා බලා ගන්නම්කෝ. ඇයි මාව රැවට්ටුවේ? පොඩි පොඩි ඉන්නේ මං අද කඩට අඬු. කලබලේ නෑ. මේකත් ගත්ත ඔයාටම තමයි.